ඔහොම හිටපන්. කෝ හෙල්මට්? කොණ්ඩේ අවුල් වෙන නිසා දැම්මේ නෑ සර්. අනේ ඒකට කමක් නෑ. ඕවත් ප්‍රශ්නද? කොහෙද මේ යන්නේ? ටවුන් එකට සර්. අම්මා තාත්තා එහෙම සනීපෙන්ද? සනීපෙන් සනීපෙන්. මතක් කරා කියන්න. හා? වයස කීයද? කීයක් වගේද පේන්නේ? 22ක් වගේ. මට 28යි. අනේ ඇත්තද? ඒ කියන්නේ තව අවුරුදු 40ක් 50ක් ජීවත් වෙන්න තියෙද්දි තමයි ඒක නැති කරගන්න හදන්නේ නේ. මොකද්ද සර්? මොකද්ද? හෙල්මට් එකක් දාගන්න නැතුව ගිහිල්ලා බයික් එකෙන් වැටලා ඔළුව පලාගත්තම ගෙදර අයත් සනීපෙන් තමනුත් සනීපෙන්. ඔය කොණ්ඩයක් නිසා ජීවිතේ නැති කරගන්නද හදන්නේ? සාමාත්‍යා මෙයාට ලියන්න දඩයක් හිස් වැසුම් නොමැතිව රිය ධාවනය. ආ ඔව ගණන් ගන්න එපා, අරන් යන්න මගේ හෙල්මට් එක. සර් තේරවිල්ලක් අහන්නද? අර ළඟ ඇති මෙයා ළඟ නැති දේ මොකද්ද සර්? අਰੇ පලයන් යන්න මගේ මුකුත් දාගන්න නැතුව.